තවත් වන් ස්කූප් එකක් ට්‍රයි කරන්න තමයි යන්නේ මේ. අපිට ඕඩර්ස් දාන අය පොඩ්ඩක් මේ ටිකත් අහගන්නකෝ. ඔයාලා අපිට ඕඩර් එකක් දාපු ගමන්ම ඔයාලගේ වීඩියෝස් බලාපොරොත්තු වෙන්න එපා ළමයි. ඔයාලා ඕඩර් එකක් දාලා සාමාන්‍යයෙන් දවස් 2ක් විතර ගියාට පස්සේ තමයි අපි හැමෝගෙම වීඩියෝස් ටික අරගන්නේ. ඉතින් ඒ අරගෙන ඒ ටික පාර්සල් ටික පැක් කරලා ඒවා ඩෙලිවරි එකට දීලා තමයි එක එක්කෙනාගේ වීඩියෝස් ටික ඕඩර්ස් දීපු පිළිවෙලට අප්ලෝඩ් කරන්න පටන් ගන්නෙ. ඉතින් මම මුලින් කරන්නේ ඔයාලගේ වීඩියෝස් ටික අරගන්නවා. ඊට පස්සේ එකින් එක ඒවට වොයිස් කරලා වීඩියෝස් ටික අප්ලෝඩ් කරන්නේ. ඉතින් ඒ හින්දා පොඩි වෙලාවක් යනවා ඒ වැඩේට. ඉතින් ඔයාලා ඕඩර් එක දීලා දවස් 2කට විතර පස්සේ වීඩියෝ එක අරගෙන පාර්සල් එක පැක් කරන්න හේතුව තමයි ගොඩක් වෙලාවට මට එහෙම වෙලා තියෙනවා. ඔයාලා ඕඩර් එකක් දාලා දවසෙන් දෙකෙන් නැවත ඕඩර් එක කැන්සල් කරන අවස්ථා තියෙනවා. ඉතින් ඒ හින්දා තමයි මම එහෙම දවස් 2ක් වගේ තියලා ඔයාලගේ ඕඩර්ස් ටික රෙඩි කරන්න පටන් ගන්නෙ. ඒකත් එක හේතුවක්. ඒ නැතත් එන ඕඩර්ස් ප්‍රමාණය වැඩි නිසා අපිට ඒ ටික මැනේජ් කරගන්න හරි අමාරුයි. ඉතින් ඒ හින්දා ඒ ටික පිළිවෙලට ඔයාලා අතට එවන්න ඕන හින්දා පිළිවෙලට වීඩියෝස් ටිකත් හැමෝගෙම අප්ලෝඩ් කරන්න ඕන හින්දා ඒ ක්‍රමය මටත් ගොඩක් ලේසි. ඉතින් ඒ හින්දා ඒ දේවල් ඒ විදිහට කරගෙන යනවා. ඉතින් මම හිතනවා ගොඩක් අයගේ ප්‍රශ්න වලට උත්තර හම්බෙන්න ඇති කියලා. මොකද ගොඩාක් අය ඕඩර් එක දීලා හෙතාම හවසට හෝ පහුවදා උදේම අහනවා වීඩියෝ එක ගේන්නේ නැද්ද කියලා. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එක බලලා ඔයාලා තේරුම් ගනී ඒ තත්ත්වය මොකක්ද කියලා. ඒ වගේම ඔයාලා මට මැසේජ් එකක් දාලා ඒකට මම රිප්ලයි එකක් දෙනකන් පොඩි වෙලාවක් ඉන්න. ඉතින් එන මැසේජ් ප්‍රමාණය වැඩි හින්දා සමහරක් වෙලාවට මැසේජ් කරන්න පරක්කු වෙන අවස්ථා තියෙනවා. ඉතින් මම ට්‍රයි කරනවා මට පුළුවන් උපරිමයෙන් ඔයාලගේ මැසේජ් වලට රිප්ලයි කරන්න. ඒ හින්දා කෝල් ගන්න එපා. එක දිගට ඔයාලා කෝල් ගන්නකොට මම සමහරක් වෙලාවට ඔයාලගේ වීඩියෝ ගන්න වෙලාවල් තියෙනවා. ඉතින් එක දිගට එහෙම කෝල් ගන්න එපා. ඔයාලට හදිස්සි නම් විතරක් කෝල් එකක් අරගන්න. ඉතින් මං අනිවාර්යෙන් ඔයාලා කෝල් එකක් අරන් තියෙනවා නම් ආපහු කෝල් බැක් කරනවා. එහෙම නැත්නම් මැසේජ් එකක් දාලා හරි මට පුළුවන් වුණ ගමන්ම මම රිප්ලයි එකක් දෙනවා ඔයාලට. මම කියන දේවලුත් අහගෙන ඔයාලා වීඩියෝ එක බලාගෙන ඉන්න ඇති කියලා හිතනවා. ඉතින් අපිත් එක්ක දිගටම විශ්වාසයෙන් රැඳිලා ඉන්න ඔයාලට ගොඩාක් ආදරේ. ඉතින් ගිහින් එන්නම්. එහෙනම් ඉතින් ඔයාලා හැමෝටම ආදරෙයි..